සුබ දවසක් කියලානේ ඒගොල්ලෝ හැමෝටම. අදත් අපි මේක තියලා ඉන්නේ SL Web Review YouTube channel එකත් එක්ක. ඉතින් අද review කරන්න යන්නේ ඔයාලට JavaScript, Python, HTML, CS වගේ ගොඩක් PC language ඉගෙන ගන්න පුළුවන් website එකක් ගැන. ඉතින් අද අපි කතා කරන්නේ w3schools ගැන. ඉතින් ඔයාලට www.w3schools.com කියන URL එකෙන් මේ website එකට යන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන videos, tutorials කියලා ගොඩක් section. ඉතින් ඔයාලා මේ tutorials කියන එකකට ගියාම තියෙනවා HTML and CSS කියන category එක යටතේ learn HTML, learn CSS කියන එක. ආයෙ මෙතන තියෙන JavaScript, programming කියලා තවත් section එකක් තියෙනවා. ඉතින් server side කියලා තව ඒවා තියෙනවා. data analytics තියෙනවා, web building තියෙනවා. ඉතින් මම මෙතන learn HTML කියන එක උඩ එකපාර ක්ලික් කරනවා. මම ඒක දැන් learn කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ බටන් එකෙන් ඔයාලට පුළුවන් එහාට අමාරු නම් dark mode එක හැම active කරගන්න. ඉතින් ඔයාලට මෙතෙන් පුළුවන් JavaScript, CSS වගේ ඒවට මාරු වෙන්න. ඉතින් මේ විදිහට පල්ලෙහාට යද්දී ඔයාලට මූලිකම වෙබ් අඩවියක් හදාගන්න ඕන කෝඩ් දැනුම මෙතන තියෙනවා. මෙතන try yourself කියන එක උඩ ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙතන මේක අත්හදා බලන්න h1 එකට h2 වගේ අලුත් කෝඩ් දාලා මෙතන අත්හදා බලන්න පුළුවන්. මෙතන මේ run කියන බටන් එක උඩ එකපාර ක්ලික් කරාම මේක run වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් dark mode වෙනස් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා තාම මගේ channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, යාළුවොත් එක්ක share කරන්න. අපි ආයෙ දවසක අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔය හැමෝටම සුබ දවසක්.